සුබ දවසක් යාළුවෝ හැමදෙනාටම. ඉතින් ඔන්න අදත් මම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මේ වීඩියෝ එක කලින් හදපු VIP Lite වීඩියෝ එකේම කොටසක් තමයි මේක. ඉතින් ඔයාලට මගෙන් අහලා තිබ්බා කොහොමද මේකට වේගය අඩු වැඩි කරගන්නේ, ඒ වගේම 9 වෝල්ට් වලට 5 වෝල්ට් වලට කොහොමද අපි මේක කනෙක්ට් කරගන්නේ කියලා මගෙන් ප්‍රශ්න අහලා තිබ්බා කීප දෙනෙක්. ඉතින් ඒ කට්ටියටත් අලුතෙන් මගේ අද වීඩියෝ එක බලන කට්ටියටත් තේරෙන්න මම මේ වීඩියෝ එක මුලින් ඉඳලම කරනවා. මේක හදන තැන ඉඳලම ටිකක් වෙනස් විදියකට තමයි අද අපි මේක හදාගන්න යන්නේ. ඉතින් වීඩියෝ එකේ දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපිට මුලින්ම ඕන වෙන්නේ CD 4060 IC එකක්. ඉතින් මුලින්ම අපි IC එකේ මෙන්න මේ විදියට පින් ටික දිග අරගන්න ඕන. ඊට පස්සේ අපි IC එකේ පළවෙනි පින් එකේ ඉඳලා මෙන්න මේ විදියට පස්වෙනි පින් එක දක්වා මෙන්න මේ පින් ටික අපි ඉවත් කර ගන්න ඕන. ඊට පස්සේ 13 වෙනි පින් එකේ ඉඳලා 13 14 15 යන පින් තුනත් මෙන්න මේ විදියට අපි කපලා ඉවත් කර ගන්නවා මුලින්ම. IC එකේ 8 වෙනි පින් එක සහ 12 වෙනි පින් එක මම මෙතනදී පාවිච්චි කරන්නේ earth wire එක මැද තඹ කම්බියක්. ඉතින් මේ තඹ කම්බිය පාවිච්චි කරලා 8 සහ 12 වෙනි පින් දෙක මේ විදියට පාස් ගන්න ඕන. ඊට පස්සේ අපිට ඕන වෙනවා 47 කිලෝ ඕම් රෙසිස්ටර් එකක්. ඉතින් අපි රෙසිස්ටර් එක IC එකේ 11 වෙනි පින් එකට මෙන්න මේ විදිහට පාස් ගත්තා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේම කම්බි කෑල්ලක් 12 වෙනි පින් එකටත් පාස් ගන්න ඕන. ඊට පස්සේ අපි මේ පින් දෙකම සමානව කපා ගන්න ඕන. 104 ප්‍රීසෙට් එකක් ඕන අපිට CIK ප්‍රීසෙට් එකක්. ඉතින් මේ ප්‍රීසෙට් එකේ අපි මේකේ පින් ටික මෙන්න මේ විදිහට දිග අර ගන්න ඕන. ඉතින් අපි මේ ප්‍රීසෙට් එක දෙපැත්තේ පින් දෙක මෙන්න මේ විදිහට අපි පාස් කරගත්ත කම්බියටත් 47K රෙජිස්ටර් එකටත් ප්‍රීසෙට් එකේ දෙපැත්තේ පින් දෙක පාස් ගන්න ඕන. ඊට පස්සේ IC එකේ 10 වෙනි පින් එකත් ප්‍රීසෙට් එකේ මැද පින් එකත් මෙන්න මේ විදිහට කම්බියක් දාගන්න ඕන. මේ විදිහට අපි කම්බියක් දාගෙන මැද පින් එකට පාස් ගමු. 104 PF වර්ගයේ කන්ඩෙන්සර් එකක් මම මේකට අද ගන්නෙ. ඉතින් මේ කන්ඩෙන්සර් එක IC එකේ 9 වෙනි පින් එකටත් 11 වෙනි පින් එකටත් මෙන්න මේ විදිහට පාස් ගන්න. ඉතින් මෙන්න මේ විදිහට අපි සර්කිට් එකේ වැඩ ගොඩක් දුරට ඉවරයි. දැන් අපි මේ විදිහට තමයි අපි සර්කිට් එක හදාගත්තේ. ඔයාලට ආයි බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි පාවිච්චි කරන්නේ අද මෙන්න මේ වගේ නිල් පාට LED බල්බ් 5ක් සහ රතු පාට LED බල්බ් 5ක්. ඉතින් ඔයාලට මීට වැඩි වුණත් මේකට LED පාවිච්චි කරන්න පුළුවන්. ඒ වලට මම කලිනුත් කියලා දීලා තියෙන LED එක ඕනම එකක දිග පින් එක තමයි ධන පින් එක වෙන්නේ, කොට පින් එක තමයි ඍණ පින් එක වෙන්නේ. ඉතින් අපි මෙන්න මේ විදිහට මේ LED වල පින් ටික මේ විදිහට දිග අර ගන්න ඕන. ඉතින් මෙන්න මේ දිග අරගත්ත LED ටික මේ විදිහට කම්බියක මෙන්න මේ විදිහට අපි පාස් ගන්න හදන්නේ. ඉතින් ඔයාලා මතක ඇතුව මේක පාස් කරනකොට මුලින්ම අපි පාස් කරන LED වල ධන පැත්ත තමයි මෙන්න මේ විදිහට හැම LED එකේම නිල් පාට LED 5 කියලා අපි ගමුකෝ. ඒ නිල් පාට LED 5ම පාස් කරන්නේ අපි මේ කම්බිය පැත්තට ධන හිටින විදියට.
මේ පාසන හැම LED එකක්ම මේ කම්බියේ පැත්තට දන හිටින විදිහට තමයි මම පාස ගන්නෙ. ඉතින් ඊට පස්සේ අපි මේ කම්බියම ටිකක් දුරින් මේ රතු පාට LED ටිකත් මෙන්න මේ විදිහට පාස ගන්නවා. ඉතින් අපි මේක පාස ගන්නේ අර නිල් LED වල ධන පැත්ත පාස ගත්තා වගේ රතු LED වල ප්‍රතිවිරුද්ධ පැත්ත ඍණ පැත්ත තමයි අපි මේ කම්බිය පැත්තට පාස ගන්නෙ. ඉතින් ඒ විදිහටම අපි LED ටිකේ අනිත් පැත්තටත් මේ විදිහට කම්බියක් දාලා හැම පින් එකක්ම ඒ කම්බියට පාස ගන්නවා මේ විදිහට. ඉතින් මේ විදිහට අපි මේ බල්බ් ටික පාසගෙන ඉවරයි. ඊට පස්සේ මම මේ කම්බි වල කෙලවර මෙන්න මේ විදිහට නමලා හදාගත්තා. ඉතින් ඒ කෙලවර වල දෙක අපි මෙන්න මේ විදිහට IC එකේ 6 වෙනි පින් එකට සහ 7 වෙනි පින් එකට පාස ගන්න. මේකට පැත්තක් නැහැ. ඔයාලට ඕන පැත්තකට පාස ගන්න පුළුවන්. 9 වෝල්ට් බැටරි ක්ලිප් එකක් තමයි මුලින්ම අපි 9 වෝල්ට් වලට ගහමු. මේක රතු පාට වයර් එක ධන වයර් එක IC එකේ 16 වෙනි පින් එකටත් කළු පාට වයර් එක ඍණ වයර් එක IC එකේ 8 වෙනි පින් එකටත් පාස ගමු. ඉතින් සර්කිට් එකේ වැඩේ නම් ඉවරයි. අපිට දැන් තියෙන්නේ මේක බැටරි එකකට සම්බන්ධ කරගන්න. මේක 9 වෝල්ට් බැටරි එකක්. ඉතින් මෙන්න මේ විදිහට අපි බැටරියට සම්බන්ධ කරගෙන බලමු. ඊට පස්සේ අපිට මේකේ වේගය අඩු වැඩි කරගන්න මේ 104 ප්‍රීසෙට් එක මෙන්න මේ විදිහට කරකවලා වේගය අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකේ මොනවා හරි ගැටලු තියෙනවා නම් ඔයාලට කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් රිප්ලයි එකක් දානවා. ඒ වගේම වීඩියෝ එකට අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඉතින් ඔයාලට මේ වගේ වීඩියෝ හැමදාම බලන්න ඕන නම් මගේ channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. ඉතින් බලමු මේක 5 volt වලටත් සම්බන්ධ කරගන්න විදිය. ඉතින් ඒ වගේම මම මේකට ධන සහ ඍණ 16 වෙනි පින් එක ධන පින් එකත් 8 වෙනි පින් එක ඍණ පින් එකත් මෙන්න මේ විදිහට වයර් කෑලි දෙකක් මුලින්ම සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ මම අද පාවිච්චි කරන්නේ 5 volt 1 ampere pack එකක්. ඔයාලට මේකට ෆෝන් charger එකක් උනත් සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට වයර් දෙක මෙන්න ධන ඍණ බලලා මේ විදිහට සම්බන්ධ කරගත්තා. ඉතින් අපි මේක කරන්ට් එකට ගහගෙන බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් 9 volt වලට වගේම 5 volt වලටත් හොඳ එළියක් තියෙනවා. ඉතින් මං හිතනවා ඔයාලගේ ප්‍රශ්න වලට පිළිතුරු ලැබුණා කියලා. ඉතින් ආයි දවසක අලුත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා ඔක්කොටම බුදු සරණයි. දෙවි පිහිටයි.